19,133 නිවෙස් වලට යනවා නම් අපි අර රුපියල් 25,000 දීමනාව දීලා තියෙනවා. ඒ 25,000 දීමනාවට ඇතුළත් වෙන්නේ මේ 19,133 තමයි. දැනට ඒකේ හිමිකම දැනට තියෙන්නේ. අලුතෙන් තව આવොත් ලැබෙනවා. ලැබෙනවා. මේ 19 දැන් කී දෙනෙකුට අපි ගෙවලා තියෙනවද 25,000? මේ සතිය ඇතුළත ඒ ගාන ගෙවන්න පුළුවන්. අපිට බැරිද 50,000ත් එකතු කරලම දෙන්න? දෙපාරක් ගෙවනවට වඩා ඒක පුළුවන්. නේද? 25,000යි 50,000යි එකතු කරලා 75,000ම දෙන්න එක විට. නේ ජුඩ්, අපිට නේ මුදල් වෙන් කරලා තියෙන්නේ නේද? ඔව්, ඒක ගෙවන්න එකට නැත්තම් ආයේ වට දෙකක් යන්න ඕනේ. 25,000යි 50,000 එකතු කරලා 75,000ම ගෙවන්න. මොකද අපි මේ ඔක්කොම මේ දෙසැම්බර් 31ට කලින් ඉවර කරන්න ඕනේ. නේද? එහෙනම් 75,000 දීමනාව ඒ ඔක්කොම මේ ඔක්කොට මේක හිමිනේ නේද? හිමි. හිමි. හරි. ඊට පස්සේ ජනාධිපතිතුමා දැන් 25,000 දෙන හැම දෙනාට 50,000 නැති වෙන්න පුළුවන්. නෑ, ඕක බෙදන්න යන්න එපා. ඒගොල්ලන්ගේ ගෙදර ගම් වතුරට හානි වෙලා තියෙනවා. අපි 25,000ක් දුන්නේ ගේ පිරිසුදු කරගෙන යන්න කියලා. 50,000ක් දෙන්නේ ඒගොල්ලන්ගේ අර ගෘහ උපකරණ එහෙම නැත්නම් ඔය කුස්සිය උපකරණ විනාශ වෙලා තියෙනවා නම් ඒගොල්ලන්ට දෙන්න කියලා. ඒ 25,000 දෙන ඔක්කොටමත් ඒ 50,000 දෙන්න. එහෙම නැත්නම් ඕක ආයේ ඔබතුමාලාට ප්‍රශ්න ඇති වෙනවා මට 25,000 හිමි වුණා ඇයි 50,000 හිමි නොවුනේ කියලා නේද? එහෙම නේද? ඔබතුමාලා මොකද්ද අදහස? නෑ නේ නේ දෙන්න. සාමාන්‍ය අයට නේද ඒක දෙන්න. එහෙනම් ඒක ඇප්ලිකේෂන් එකෙන් බේරන්න පුළුවන්. ඔව්, අපි ඒ ටික දෙන්න. ඊට.